නවතම වීඩියෝ නරඹන්න සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න නවතම වීඩියෝ දැමු සෙනින් එසෙනින් දැනගන්න බෙල් බටන් එක ක්ලික් කරන්න सुंदर शनिदावे तवत् सुविशेष विशेषांगिकट प्रगित अपि सह संबंध कोट सुंदर हम वीमा सुंदर हम वीमा अरे मुलिं किव्वा वगे मे कथाबह कोई तरम वटिनवाद कोई तरम हदवतर दैनवाद कियन्ने अपिट मे लबिन पुंची विनाडी देख तुने विरामेदी पवा एतुमत् एक कथा करन्न हुंगक देवल तियेनवा एक निसा अपिट मे पैयक्कट आसन्न काल सीमावा तुल अपे आर्थिकेट अपे हितट हदवतर दुंगल कथाभाकरण पुलिसा पिता गौरव आराधना कर दवसदी पेलवत्त किसमें साम औब्यलांका पदन में गौरव सभापत्तु अरेश विक्रम नायक में भूम गौरव अभी मीट पेरातुआ हमेलाबूत मत मे मेदरी मे आर्थिक पीलिबंद कथा कर हई मंगार मुलिंकुआ यदाट वडात बहुम सतु हिनावकिन मे आर्थिक पीलिबंदो मे अद अपे प्रगति पीलिबंदो सार्थकत्व पीलिबंदो अपे रटगन ඉන්න මොහොතක අපි මේ කතා බහ කරන්න. එතරම් අපි කතා බහ කරපටගමු. සරලව කිව්වොත් දැන් අපි 202ක් රුපියලක් 202ක් ඩොලර් එකකට තියෙනකොට පටන් ගන්නකොට අද 183ට බැලලා තියෙනවා. ඒ වගේ අපේ ජීවනා වියදමත් අඩු වෙලා තියෙනවා. ඉතින් මේ කියන්නේ අපි හරි ගමනකට වැටලා ගියන එකනේ. ඔව්. අපේ මේ රටේ කෘෂි ආර්ථිකයක් පමණමයි කරන්න තියෙන්නේ. ඒකෙන් හම්බෙන අතිරික්තයෙන් තමයි අපි විදේශ විනිමය හොයාගන්න ඕනේ. एक तेपीट यमन कुट इसर सीएट तिहाल वलिन तम अभी तेल गिरे अद तेसल्ली हतर गुण गिवन वेल अये अभी कर्मा दाना इधे अभी अभी पुड़ी काले कीपेट इस अभी तेल इंपोर्ट कर ते आदाय में तुने गए खाए एक ना अपने दारा का बोलवा अभी दें ये वगे नाय टारा का गण नो ना ते एक निशा अभी दें अन्न इतने हरी गने आना वा एक निशा को तो मम्मी सेल्ला में प्राटियाने कोटे एक दस समसी हैत्ता आते डॉलर का रुपया लात रही वो बोलेंगे ना वे इन्हों मुझे एक तो मैं ऐसा कहता हूँ कोचर पांक है वधा पिटरटिंग के लाला कोचर किरिपिटी भी हुआ था पिटरटिंग के लाला कोचर टीम मालू का है वधा किएने का तो मैं मैं क्या नहीं ना तो अच्छी नहीं ना यहाँ तक हिंदा ना इतना कोण बोरा है हदा ने जेटिया कट गत डॉलर मिलियन देसी या कने में प्रश्न तुंग वेल डम पिटरटिंग के लाला कापु के पावत मैं मैं क्या नहीं मैं मैं ऐसा कहता हूँ मैं कहता मैं ऐसा कहता हूँ कोचर 1800 मेचर सरल अभी किरीगन कथा करिगेन रूपये दौड़ी हरसिया हमदा मेदन करना मेक कोई मिनसु मिलियन दाय पाल सर मिलियन अमार मिनसू इट पुराटक हरक मिलियन हतरक इट पुराटक किसी के विद्युत हरल बड़े मिनसू ना हरक ना कोई किरीगे गेला एक और नमक ये ना अभी बड़ा दुपट एक अनिसा अभी कटबोल तेल सा पाम ऑयल डाल अभी में लैक्टोस अमेरिका में किन्हें लगा लगाने कर लेता मैं इस दुपट को उड़ा देना देने एक अंडा अभी ये ना किर किया ला अभी इन्हें मेरी सुसील का गाला देना मैं कंधा आ रही किया ला मैं राटे बेच्च दे वाला इंडिया वगैरह नाटक मे को ईश्वर की गांधी मेदी एवल नत्र नत्र इंडिया दहन अन्े नीति अभी अदट सीएट पहले बदुदा तहना पीटे किरी बल अदत् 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 नाटक
ඒගොල්ලන්ගෙන් අපි ලිව්වාම ඒක ගැන අහනවා ඒගොල්ලන්ගේ රටේ ගොවියන්ට ජීවත් වෙන්න විදියක් නැහැලු අපි කිරි ගන්න එක නතර කරමු ඉතින් අපි රටේ ඉන්න කාන්තාව රබියට විකුණලා ඒ සල්ලි වලින් ඒගොල්ලන්ගේ කිරි ගන්න ඕනේ මේක හරි කතාවක් නේ ඔබතුමාගේ මෙහෙම ප්‍රශ්නයක් ඇහුවොත් රටට කිරි දෙන්න අපිට පුළුවන් මම මේ දැන් කියන්නේ ඒක තමයි රටට කිරි දෙන්න පුළුවන්ද කියලා මගෙන් අහගන්න ඕනේ මොකද මගේ කර්මාන්තේට අලුතෙන්ම ඇවිල්ලා අලුතෙන් හදලා බින්දුවේ ඉඳලාම හදපු කෙනෙක් මොකද කවුරුත් අර පිටරින් ගෙනල්ලා ණයට කාපු කට්ටිය නෙවෙයි සුදුසුම කෙනාගෙන් මම ප්‍රශ්නේ අහන්නේ 100ට 100ක් රටේ හෙළදෙනත් එක්ක රටේ කිරිත් එක්ක කොහොමද මේක උනේ කියලා මම කියන්නකෝ පළවත්ත සීනි සමාගම මට ආදිසිය විකුණන තිබිලා මම අරගත්තා ඒක දිග කතාවක් නමුත් ඒක අරගත්තාම ඒ කර්මාන්තය කරන්න බෑ කියලා නීතිගත වෙලා මොකද හේතුව උගහක් හිටෙවම ගොවියෙක් මාස 12 කින් ආදායම ගන්න. එතකොට එයාට ළමයි ඉස්කෝලේ යවන්නත් බෑ කන්න විදියකුත් නෑ ආදායමකුත් නෑ. ඉතින් ඒක නිසා අවුරුදු 10ක් ආණ්ඩුවෙන් සල්ලි දීලා පිටරට කම්පැනියක් දුවපු ආයතනේ වැහිලා යනවා. දැන් ඕක ඇඩ්වර්ටයිස් කරලා කර බැරි වුණෙන් පස්සේ ඕක විකුණන දැකලා මම තුන්පාරක් ඇඩ්වර්ටයිස් කරලා තියලා මම ගන්න කෙනෙක් නැතිලා මං ගත්තා. මං ගිහිල්ලා බැලුවා මොකද්ද කියලා මම උග්ගස් ගැන දන්නේ අපේ ගෙදර පිටිපස්සේ දුක් පඳුර විතරයි මොකද ඒකෙන් අපි කපනවා ආයිත් වැවෙනවා ආයිත් කපනවා ආයිත් කනවා ආයි ඔය තාමත් තියෙනවා ඔව් මට පොඩි උත්තරයක් දෙන්න කොහොමදතුමා ඔබතුමා මේ කර්මාන්තය පිළිබඳව දන්නේත් නැහැ උක් කර්මාන්තය ගැන කතා කරනකොට දන්නේ ගෙදර තියෙන ගේ පිටිපස්සේ දුක් පඳුර විතරයි එහෙනම් ඇයි ඔබතුමා මේ වගේක් මිලදී ගන්න ගෙදර ඉඳි වැස්සේ විතරමයි මම දන්නේ කිරි ගැන दैनिक आदायम එතකොට මම කොහේරි පත්‍රයක දැක්කා හාමුදුරුවෝක් පත්‍රයක් තිබුණා මම හරගම් පැත්තේ 400ක් හරක් ඒකුණා වාර්ෂිකව නිදහස් කරනවා දාන්න තැනක් නැහැ කියලා මම හාමුදුරුවන හම්බෙලා ගිහලා කිව්වා හාමුදුරනේ මම දෙන්නම් තැනක් මට ගෙන දෙන්න කියලා ඉතින් මට ඊට පස්සේ හැම මාස අවුරුද්දෙම හරක් 400ක් අරන් ආව මං ගාවට මං දොස්තර මහත්තයෙක් අත අරගෙන සත්ව දොස්තර කෙනෙක් අරගෙන පළවත්ත සීනි සමාගමට මං අර හරක් බෙදහැරිය ගොවින්ට मेटिक काल के मैंने किरी वैडी वेन पड़ा गाता इतकोटे तीन मिलको आया तीन विदराई मिलको आया तीन गाने बै गिरी माधी वैडी इतनी पार मंगे तो मटा किरी गया बहुत एक्ति मुड़े मैंने ये मंगे भाई तो आने आप योगटिया खदम बड़ा ने किरा योगटिया खदन पड़ा गाता मैंने किरी हादा गने को योग किरी वैडी योग किरी पोड़ी सुनो प्रमाण एक आने इतिंग ඒ පාරමන් ඩෙන්මාර්ක් වලින් හම්බුණා මේකක් ෆැක්ටරි එකක් ලීටර 20000ක් දවසකට කිරි හදන්න පුළුවන් බටර් හදන්න පුළුවන් අයිස්ක්‍රීම් හදන්න පුළුවන් ආයතනයක් මට හම්බුණා මම ඒක සල්ලි දීලා අරගත්තා ඉතින් අරගෙන දැන් මම මේක කරගෙන යනවා දැන් මම කරගෙන යනවා මම ලීටර 20000ක් වෙනකන් දුවන්න පුළුවන් ඊළඟ අවුරුද්ද වෙනකොට ලීටර 20000ට වැඩි කිරි එනවා දැන් මොකද ගොවීන් දැන් කිරි බගාවට ගිහිල්ලා කිරි නිෂ්පාදනයට ගිහිල්ලා කිරි හදනවා දැන් මට ගන්න වුණා मिलको गण मिलको गए थिंक दमकर पलवे सर लंका इतिहास पलवे सर स्प्रे ड्राई पउडर प्लांट लंका अटकने कंपनी मेहर निष्पादन कर मम तम इससे स्प्रे ड्राई करना टोन दवास टोन दादान पुलवा पउडर प्लांट इससे बड़ी सा දැන් කිරිබඩි නිසා මම ඔක්ගෙන හැලලා ඉල්ලලා දාගෙන යනකොට දැන් මිල්කෝ ආයතනයේ කිරි නැහැ කිරිබඩි කරගන්න දෙයක් නැහැ රටේ කිරි නිෂ්පාදනය වෙනවා ඒගොල්ලන්ගේ කිරි ගේන්න පටන් ගත්තා මං ගාවට දැන් මිල්කෝ එකේ කිරි ගේනවා පළවතට දැන් මට තව ෆැක්ටරියක් දාන්න උනා දැන් පවුඩර් පාන් දෙකක් තියෙනවා මං ගාවට ටොන් 10යි දැන් ඔහොම කරගෙන කරගෙන යනවා මේ තාමත් කවුරුත් කරලා නැහැ අපි මෙහෙම කරගෙන යනවා ඉතින් මේ මේ නිෂ්පාදනය එනවා වැඩි වෙනවා වහින කාලේ තව ගොල්ලන් දැකලා ඇති යන මාධ්‍ය වල පෙන්නනවා හලනවා මිනිස්සු පාර ගිරි වැටි එදත් එහෙමයි අදත් එහෙමයි හෙටත් එහෙමයි මේ රටට ඕනවට වැඩිය කිරි තියෙනවා ඇයි මං එහෙම කියන්නේ අපි තේ වගාවේ නම් තේ කර්මාන්තය කියලා 140ක්
තේ නිෂ්පාදනයේ ප්‍රධාන කම්පැනි වලින් හම්බෙන්නේ 160ක් හම්බෙන්නේ සුළු ගොවීන්ගේ ස්මෝල් හෝල්ඩර්ස් කියලා. ඒ කියන්නේ නිෂ්පාදනයෙන් 160ක් හම්බෙන්නේ ඒ කියන්නේ අර කෝවිලේ දෙයනවන්න ගන්න කෝවිලේ අර කෝපෙන් උඩින් කටරමක් කරලා මේ මේ තෝස කඩේ බොන කිරි ටික ඒව කවුරුත් ගණන් කරන්නේ නැහැ. අනේ කඩේ මුදලාලි කිරි ටික ගිල කඩේට කිරි තේ හදන දෙන කිරි ටික කවුරුත් ගන්න. ලංකාව පුරාම මේ කිරි නිෂ්පාදනයක් තියෙන හැමතැනම දෛනිකව. ඒක එකතු කරන්නේ නැතුව අපේ හයිලන්ඩ් එකේ ඔය එක එක කම්පැනි 10ක 15ක එකතු කරන එක තමයි මේගොල්ලෝ මහ බැංකුව වර්තාවට දෙන්නේ. महाबनकोरतावे दैंग में ना कोटे तीनों मिलियन 500 मिलियन लीटर्स किरी दिए ना दैंग जाति का आवश्यकतावे हद सी है लो ये तो कोटा अरब पुड़ी कट्टी के टिका को सी ये ढहट एक तमाय को तीने दैंग मम्मे के अन्य माध्य ये राटा ढक गया ने मांगा टोन हत्या वाकी स्टोर हुई तीनों विकुण्ड करने हे भी यान्दे टोन पहालोक मम विकुण्ड ना दाई ने कहा තව 70ක් ඉතුරු වෙනවා මොකද එච්චර යන්න මාකට් එකක් නැහැ නේද මොකද අර කිරි දියර කිරි බොන මිනිස්සුත් ගොඩක් ඉන්නවා ඔව් දැන් මේ ඔබ කියනවා කීප විටක්ම ඔබ විශේෂයෙන් අවධානය කරා ඒ කාරණාව කිරි තියෙනවා ඕන තරම් තියෙනවා කියලා ඒ වුණාට අපිට මේ කියන්නේ ගමට ගිහින් බැලුවාම මගට ගිහින් බැලුවාම කිරි ගොවියාගේ ජීවිතවල කිරි ඉතිරෙන බවක් ඒ තරම් පෙනෙන්නට නැහැ සස්ත්‍රීක බවක් නැහැ. එතකොට අර කොළඹට කිරි ගමට කිරි ගතවත් මතක් වෙන්නේ නැහැ. ඇයි ඒ තැන තියෙන්නේ? නැහැ, ඔතන තමයි මම දැක්කත්. කොළඹට කිරි ගමට කිරි වෙනස් කරුවේ මම. ඔව් හරි. මොනරාගලින් දැන් ගෙන්නේ කොළඹට නෙමෙයි මොනරාගල අපි හදන්නේ කිරි. මොනරාගල හරකගේ කිරි මොනරාගල ගොවියාගේ කිරි තමයි අපි කොළඹට ගෙන්නේ. දැන් කොළඹකට කිරි ගමට කිරි ගතව වෙනස් जीवन මේ මාසේ පඩිගෙවා ගන්න ඒගොල්ලන් බලන් ඉන්නවා සල්ලි වා ගන්න අපෙන් කිරිවල සල්ලි දෙනකම් ඒක නිසා දැන් අපි දන්නෝ ඒගොල්ලන් ගා කිරියත් එත් නැහැ බණ්ඩිය කිරි තියන්නේ අපි ගාව හරක් කිරියත් අපි ගාව දුටු ගමුණු රජුණගේ පරාක්‍රම බව රජුණන් කාලේ ඉඳන් හැම ගොවියම් පාරට ගිය කුඹුරට ගියේ වැසියෙක් අරගෙන හැම ගෙදරම කිරි දෙව්වා හැම ගෙදරම හරකෙක් හිටියා අපේ ගෙවල්වත් කිරි දෙතියා හරක් දෙන්නෙක් ඉන්නවා එක එක නැති කාලේ අනිත් එකට කිරි ගන්න බලාගෙන හැම ගෙදරම තියෙන සම්පෝෂිතව කිරි තිබුණා මේ රට පුරාම ඉතින් අපිට එකපාරෙන් ඇවිල්ලා ඉංගලන්තෙන් වෙලා නීතියක් දැම්මම උඹලට තාරම් බදු දාන්න පිටරට ගේන වලට නිව්සීලන්තේ ජීවත් කරන්න ඕස්ට්‍රේලියාව ජීවත් කරන්න ඕන ඒක නිසා උඹලා අපෙන් උඹලා අපෙන් ගණින් කියන්නේ මේ මොඩකම අපි අදත් කරනවා ඒක නතර කරගමම අපි මේ ඒක මම කියන්නේ දැන් ඩිගට ඉස්සෙල්ලා කිව්වේ අර ලූණු ඇට ගෙන්න ගියපුවාම අපිට හොයාගන්න බැරි වුණා දැන් පාර පුරාම තියෙන අපේ ලූණු එක් මාස තුනක් යන්නේ මමද ඔක්කොම වැව්වා මේ ඊයේ පෙරේදා මම දන්න කෙනෙක්ව හොඳටම දන්න කෙනෙක් මෙතන මාත් එක්ක කලින් සාකච්ඡාවට ආපද මගෙත් දෙක කතා කරලා කිව්වා අපි කහ ඉම්පෝට් කරන්න ඕනේ ලංකාවට කියලා ලොකු හිඟයක් තිබුණා ඒකට අවසර දෙන්න කියලා මං කෝ ඕකට අවසර ගන්න ඉල්ලන්නත් බෑ දෙන්නත් බෑ අපි විරුද්ධවම ඔබ මේ හැටියට හේතුව අපිට කියලා තියෙන්නේ කහටික ලංකාවේ ඔක්කොම කුළුමඩු වලට අවශ්‍ය අමුද්‍රව්‍ය ලංකාවේ නිෂ්පාදනය කරන නිසා අපි මොබි ලංකා ලෝගෝ එක දෙනවා බලනකොට මේ මිනිසුත් ගිනහලා තියෙන්නේ කහටිකත් ගිනහලා තියෙන පිට රටින් ලාබෙට අපි කිව්වා බෑ මාස 8ක් යනවා කිව්වා වැවෙන්න මං කිව්වා ආතට අපි ඉදිමු හැබැයි ගේන්න නම් දෙන්න බෑ කියලා අපි රණ්ඩු කරන්න උත්තර කරන්න වෙන රාජයට බල කරන්නෙත් නැහැ ඉල්ලන්නෙත් නැහැ දෙන්න එපා දැන් බලන්න තව මාස 6ක් යනකොට අපිට කහවලට මොකද වෙන්නේ කියලා විකුණ ගන්න අපිට ඔය කොම එක්ස්පෝට් කරන තුන පහ වලට අපේම කහ දාන්න පුළුවන්. ඉතින් ඒකයි මම මේ කියන්නේ හරිම සරල අල්ලන අල්ලන දේ ආහාර. මේ රටේ වැසිගෙන් තනකොළ ටිකක් කාලා අනිත් පැත්තේ වැසි කිරි දෙනවනම්. කොස් ගහක් හිටවම කොස් කිරිය දෙනවා මං ඊයේ රෑත් කෑවේ කොස් යුදෙත් කෑවේ කොස්. රසයි උදේට වැසි කිරි දෙනකොට හරි පහසුයි. අම්මලා කියන කාන්තාවන්ට කිරි එරෙනවා කියලා. ඉතින් දෙයනේ මෙච්චර සම්පත් තියෙන රටක දැන් වීලුවට නෙවෙයි ඕගලන් මං අහගෙන මාධ්‍යයට කියන්නේ භූමි තෙල් එක්ක කලවම් කරලා අපි කොහොල්ල ගෑවුනාම භූමි තෙල් වලින් අත මිහිදනවනේ කොස් වලට භූමි තෙල් රහිනවද කියන්නකෝ
නෑ ඒකට විශේෂ හැකියාවක් තියෙනවා මේ මිස මේ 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 භූමිතල රාගය වෙන්නේ නැතිවෙන්න ඉතින් මේ අපේ මත අපි ඕක ගැන කක්වත් ගැන පරීක්ෂණ කරලා නැහෙනේ කොස්කඩියක ආව මිස ඔය තරංග පුංචි අවස්ථාවද ඔය මේ අර ඉස්සල කියපු කාරණාවත් එක පොඩි අතුරු ප්‍රශ්නයක් මට අහන්න හිතුණා මේ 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 මෙතනදිම සාකච්ඡා වෙච්ච කාරණාවක් පහුගිය වැඩසටහනකදී ඔය වියලි මිරිස්සෙම සම්පූර්ණයෙන්ම පිටරටින් තමයි මෙරටට ගේන්නේ කියන එක 90ක් ගෙනහැලා තියෙන කී අවුරුදු වෙනකොට ඒක තමයි වැඩපිළිවෙලක් හැදෙන්නේ නැද්ද මේ මට නෑ දෙයනේ දැන් අපි හිටවල මමත් කලවන්න ගන්නවා මම අදත් ගිය අපේ මොණරාගල ඉදමත් තියෙනවා එතනින් මුලින්ම විය අමු මිරිස් ටික ගේනවා වේලිච්ච ටිකත් ගේනවා අපි දැන් කන්නේ අපේ මිරිස් ඕක හැම ගෙදරම කරනකොට හැම ගොවියම කරනකොට ලේසියට අපි ක්‍රමයක් හිතන් හිටියනේ කාන්තාව අරාබියට විකුණුවා ඒ සල්ලි වලින් අපි ගෙනැල්ලා කෑවා ඕක තමයි අපිට දිනු න්‍යාය ලාභ නම් ගෙනෙන් කියන්නේ තිබුණේ කොහේ හරි ලාභ නම් එතනින් ගෙනහැලා කාපන් කියන එක ආර්ථිකයක් තමයි අපිට තිබුණේ දෙයනේ අපි ඉතින් තරුණ කාන්තාව අරාබියට විකුණලා එක ගෙකුණක් ගාලා මෙහෙට කන්න පුළුවන් ඒකද අපේ ආර්ථිකය අපි එදායි මම මේ අද ඉන්නේ මෞබි මහදපු දවසේ ඉඳන් පොඩි කාලේ ඉඳන් කියන එකම කතාව මේක අපේ රට මේක අපි හදා ගන්න ඕනේ අපි ඩොලරයක රුපියල් 4ට දිනකොට අපි දැක්කා අපි ඔක ආපහු රුපියල් 4ට ගෙනියනවා කියලා දැන් මගේ එකම න්‍යාය තමයි මේක රුපියල් 4ට ආයෙ ගෙනියන්න ඕනේ කියලා පිටරටින් ගෙනල්ලා කන්නේ නැත්තම් අපි මේ එතකොට අපි ගෙවන්න උනා කියන කොනයි ටික අපි එතකොට රුපියල් 4 ගන්න ගෙවන්නේ නැත්තම් 200 ගන්න ගෙවන්නේ බෑ ඔබතුමාගේ මේ ප්‍රායෝගික උදාහරණත් එක්ක සියල්ල මේ කරලා පෙන්නලා ඔබතුමා මේ කතා කරන්නේ ඒක නිසා අහලා නෙවෙයි දැකලා නෙවෙයි කරලම පෙන්නලා ඒක තමයි ප්‍රත්‍යක්ෂ වෙලා තියෙන්නේ සියලු දේ මම කැමති මේ මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා දැන් ඔය කිරිපිටි ගැන කතා කරානේ ඔව් නමුත් දැන් ප්‍රවණතාවයක් තියෙනවා පිටරට කිරි නැතුව අපි දේශීය කිරි අපි ගන්න ඕනේ කියලා හැබැයි වෙළඳ පොළට ගියපුවාම අපේ කිරි ගන්න නැහැ කියන ප්‍රශ්නේ තියෙනවා ඒක වැදගත් ප්‍රශ්නයක් මේ මේ ගිය මාසෙ වෙනකම් මම දේශපාලන කතාවක් නෙමෙයි කියන්නේ පහුගිය අවුරුදු 5 6 ඇතුළත මට කිරි පිටි මිල වැඩි කරලා දුන්නේම නැහැ පිටරට කම්පැනි වලට දුන්නා ඒත් කාලේ හිටපු ජනාධිපතිවරු කිව්වා පක්ෂයක කෙනෙක් මාරු වෙනකොට අනිත් පක්ෂයට මිලියන 500යි දැන් එක മന്ത്രി කෙනෙකු වයින තමයි ওই 500 වල් ගියේ ඒ ආයතන වලින් තමයි මොකද ඒගොල්ලන්ට වැඩි කරලා දුන්නා මට දුන්නේ නැහැ ඒක නිසා මම රුපියල් 86ක් හැම කිරි කිලෝ එකකට පාඩුවේ අවුරුදු 6ක් තිස්සේ මම නියපොතු වලින් එල්ලලා තමයි ඔක ගෙනිච්චේ දැන් තමයි මට යන්තම් නියපොතු අත බේර ගන්න පුළුවන් ගන්නට ඇවිල්ලා තියෙන්නේ දැන් අපිට යන්තම් පුළුවන් පාඩු නැතුව දුවන්න ඒ කියන්නේ අපිට දේශීය කිරි ගන්න පුළුවන් අඩුවක් නැතුව ඔව් පාඩු නැතුව මම මොකද මේක මම ඇතෑරියා නම් ඇතෑරුණම තමයි ඒ කියන්නේ මගේ තියෙන දරදඬු කමටම තමයි මේක ගෙනිච්චේ මෙතෙන්ට නැතුව මේ වෙන කිසිම හැකියාවකට වෙන මොනවත් නෙමෙයි මං ගෙදර ළමයින්ට දෙන්න තියෙන සල්ලි ටික තමයි ඒ ළමයින්ට ඉතුරු කරලා දෙන්න තියෙන සල්ලි ටික තමයි මං අර වියදම් කරන්නේ කිරි හැම හදන කිලෝ එකකට රුපියල් 86ක් පාඩුවි ආණ්ඩුවක් දන්නව හැමෝම දන්නව හැබැයි මට දුන්නේ නැහැ විල ඒ කියන්නේ වහපන් කියලාම තමයි කියන්නේ ඇත්තම මේ කතාව කියන්නේ මේ වහපන් කියලාමයි කියන්නේ මට නඩු එක පිට නඩු ලංකාවේ ඉන්න ලොකුම ලෝයර්ස් දාලි ඉවරලා මගෙත් එක නඩු කියනව රේචිය කිරි හදනවට දෙයනේ දේශීය කිරි හදලා ඉවරලා රට බේර ගන්න ඕන එකට අර පැත්තට කතා කරන්නේ මේ අපේ රටේ ඉන්න මේ මහා කෝටි ගණන් ගෙවන මේ ලෝයර්ස් අනේ රට අපි හදන එකට විරුද්ධ වෙන්නේ ඒකයි මම කියන්නේ අපේම වැටයි නියරයි තමයි මේ ගුවන් ටික කන්නේ ඉතින් ඒක නිසා මේක අපි දැන් වෙනස් කර ගන්න උණු වේලාවක් කිරි රටේ තියෙනවා ඕන කෙනෙක් ඇවිල්ලා අපි දැන් ඕගොල්ලන් කියන කතාවට සුපර් මාකට් වලට අපි කිරි දෙන්නේ නැහැ එකම සුපර් මාකට් එකකට විතරක් දැන් දෙනවා මොකද ඒගොල්ලන් දවස් 7ෙන් අපිට සල්ලි දෙනවා ඒ පොරොන්දු පිට නමාර සුපර් මාකට් සීනෝ දවස් 45කට පස්සේ දෙන්නේ එතකොට මම ගොවියට කිරි වලට දවස් දැන් පොස් සම්පත් වලින් මම දවස් 7කට තරය සල්ලි දෙන්න ඕනේ කිරි වලට දවස් 14කට තරය කිරි ගොවියට ගෙවන්න ඕනේ මම කොහොමද ගෙවන්නේ කිරි ගොවියට සල්ලි ඒගොල්ලන් ගෙවන්නේ නැද්ද කොට ඒක නිසා තමයි අර සුපර් මාකට් වල නැත්තේ දැන් එක සුපර් මාකට් එකක තියෙනවා දැන් දෙනවා දැන් ටොන් ගානක් ඒගොල්ලන් ගාව තියෙනවා ඒගොල්ලන් දෙන්න පුළුවන් ඒගොල්ලන් හැබැයි දවස් 7කින් අපිට කිරි වලට සල්ලි දෙනවා ඒක නිසා පුළුවන් ඕනෑම කෙනෙකුට සතුටෙටද මෙන්න ඕන කෙනෙකුට මට සල්ලි දීලා කිරි ගෙනියන්න. කිරි අපි ගාව තියෙන ඕනේ තරම් මොකද අපි හැමතැනම දැන් ටොන් 70ක් විතර දෛනිකව එකතු වෙනවා අපේ පිටිපස්සේ. මොකද යන්නේ දවසකට ටොන් 15ක් දවසකට විකිනෙනවා. ඊට වැඩිය හැදෙන ප්‍රමාණය අතන හිර වෙනවා. ඉතින් අපි දැන් ගිහිල්ලා පොඩි පොඩි කඩවල වලට හැමතැනම දැන් දාගෙන යනවා නමුත් මේ ඒකනේ අවශ්‍යතාවයේ අතිරික්තයක් තියෙනවා. දැන් ඉඳගෙන නොවැම්බර් වෙනකම් කරගන්න දෙයක් නැති වෙනවා
මේ ආණ්ඩුවෙන් පහුගිය දිනවලත් විශේෂයෙන් සඳහන් වුණා යම් යම් තැන්වල බඳුළු ගුණවර්ධන අමාත්‍යතුමාත් මේ ගැන මාධ්‍ය සාකච්ඡාවලදී කිව්වා ආනයන් සීමා කිරීමත් එක්ක භාණ්ඩ සීමා කිරීමත් එක්ක මේ අත්‍යවශ්‍යම දේවල් තමයි මේ රටට ගේන්න ඕනේ ඉදිරි කාලයේදී මේ ගනු ලබන රජය මගින් ගරගෙන යනු ලබන වැඩපිළිවෙළවල් ඔබ දකින්නවද මේ ඔබේ උත්සාහය සහ රටේ අවශ්‍යතාවයක සැසඳෙන බවක් දැන් පේන්නේ 100ට මම හිතනවා 100ට 100ක් මේ වෙලාව අපිට ඕනේ රජෙන් රජය කියන ඔබයි මමයිනේ පාලනය කරන එක වෙන කතාවක් අපි අපිනේ ඡන්දේ කියනකොට ඡන්දේ දෙන්නේ තෝගයි මමයිනේ ඉතින් රජයක් කියන්නේ අපිනේ අපි හදා ගන්න ඕන අපිට අවශ්‍යතාව අපේ රටේ ණයට නොකා ණය නැති ජීවත් වෙන ඒක මම කිව්වා අපිට සම්පත් ඕනේ තරම් තියෙනවා අපිට අවශ්‍ය අනිත් දැන් කියනකොට අපේ කුරුදු ටික කියලා අපි කුරුදු ටික ඩුබායි වලට ගිහිල්ලා වැලියු ඇඩිෂන් කරලා ඒකෙන් නොයෙකුත් දේවල් හදනවා මිසක් අපි පොත්ත විතරක් මේන් යවනවා ඉතින් මේක අපි කර්මාන්ත කරන්න අමුද්‍රව්‍ය 95ක් මේ ලංකාවේ තමයි ලෝකෙට කුරුදු නිෂ්පාදනය කරන්නේ ඉතින් ඒක අපි මෙහෙදී වැලියු ඇඩිෂන් කරන්න ඕනේ නැත් ඉස්සෙල්ලා අපිට හාල් දීලා හාල් ගෙනව චීනෙන් රබර් දීලා අපිට එච්චර රබර් ඉතින් තිබුණා රබර් රයිස් පැක් කියලා එකක් චීනෙත් එක්ක එතකොට අපි ඉස්කෝලේ යන කාලේ ගාල්ලේ වරායෙන් රබර් පටවන චීනෙට ඒ ඒ නැව් වලින්ම ගේනවා මේට හාල් ඕම තමයි ආවේ ඉතින් අපිට දැන් එතකොට කැල්නි ටයර් මේකක් හදලා කැල්නි ටයර් හදන මම පොඩි ළමෙක් හැටියට දැක්කා අද වෙනකොට ඒක වහලා අපිට ටයර් එකක් හදාගන්න තරක් නැහැ දැන් අපි ටයර් ගේන මම දැන් මගේ කාර් එක නම් රුපියල් 30000කට වැඩි කාර් එකේ ටයර් එක ඒක වෙන බ්‍රෑන්ඩ් එකක් ගත්තොත් 45000ක් ටයර් එක එයින් හතරක් වුණ කාර් එකට ඉතින් නිකන් බලන්නකෝ ගාතම් 34000 යනකොට 25000 යනකොට මාරු කරන්න ඕනේ අවුරුද්දකට කීසරයක් මේක මාරු කරනවද කියලා ඉතින් මේ තමයි රටේ සල්ලි යන විදිහ අපි ටයර් මේ රටේ හදන්න ඕනේ රබර් මෙහෙ තියෙනවා අපි රබර් රබර් මැදි හරියට අපි රබර් අර ගන්න බදු වලින් රබර් වල රබර් ඊට වෙලා ඒ ආයතන වලට සල්ලි දීලා ඒගොල්ලන්ට කියලා අවුරුදු 6කට විතරයි ඒක දෙන්න ඕනේ ඒතුළු ඒගොල්ලන්ගේ නිෂ්පාදනය කරලා වෙන රටකින් ගෙන්නගෙන කර්මාන්ත ශාලාවක තයර හදන්න ඕන ලංකාවේ එතකොට අර මිසද විදේශීය මෙයා කිතු වෙනවනේ එතකොට අපි තුනීලාලේ ඕගොල්ලෝ මොකද ඉන්නේසලා මං කියන්නේ මේ 70ට අපි යනකොට 70 මුළු ලංකාවේ තුනීලාලි මේ මේ අපේ දිනේෂ් ගුණවර්ධන මහත්මයාගේ ආශ්‍රයෙන් තමයි තිබුණේ මේ තුනීලාලි සංස්ථාව කොස්කම ගින්ගක ගාව තිබුණා එකක් ගින්තොට අනිත් එක රත්මලානේ තිබුණා මේ ඔක්කොම අපි තුනීලාලි මුළු ලංකාවේ තියෙන ඔක්කොම දොර ජනෙල් සියල්ලම හැදුවේ අපේ ලීවලි කාර් එකට ටයර් කැපුවා අපේ රටේ අපි ස්කයි වී වල මිරිස් පොළු දාලා හාල් පොළු දාලා අපි මේ රටේ ආර්ථිකයක් හදාගත්තා. එතකොට ඩොලර් එක රුපියලක්වත් නැහැ. ඒ කාලේ මම වැඩ කරනකොට 70 තමයි ඩොලර් එක රුපියල් 4 උනේ. ඕගොල්ලන් දන්නේ නැහැ පෙට්‍රල් ගැලුමක් 789යි. මට මතකයි එක පාරයි නිකාල් දෙනවා ගැලුම 789යි කියලා. ගැලුමක් ලීටර 4ක් 789යි. අපිට දේවල් හරි රසවත් ඒ වගේම මේ වගේ ලොකු ගැඹුරක් තියෙනවා මම කැමති ඔබතුමාගෙන් දැනගන්න දැන් සාමාන්‍ය ජනතාවට විදිහට අපි විදිහට අපි කොහොමද අපේ මනසින් කොහොමද වෙනස් වෙන්න ඕන අපි කොහොමද අපේ වටපිටාව සකස් කරගන්න ඕන මේ කියන නිවැරදි තැනට එන්න අපි තව මොනවද කරන්න ඕන අපි දැන් හොද්ද තැනකට අවිල්ල තියෙනවා උදාහරණයකට කියමු දැන් අපි ලෝකේ ඉන්න හැමෝම කියනවා ලෝකේ තියෙන විශාලම කාන්තාර රට කියවොත් ඕස්ට්‍රේලියාව එහෙනම් අපි ඇයි පැනගෙන යන්නේ එහෙට හය මාසයක් කුණක මෙහෙට දින උඩ ගිනි ගන්නවා අනිත් හය මාසෙම මුලඟ මෙහෙට දින උඩ ගිනි ගන්නවා අවුරුද්දෙම ගිනි ගන්නවා කාන්තාර කුවම වතුරක් නැති මොනවත් නැති රටක් ඉතින් අයි අපි මේ පැනල යන්නේ මේ ස්වර්ගය වගේ රටක් තියාගෙන අපි බෝට්ටුවෙන් ගිල්ලා පෙරලලා මේව කරලා අපි අර යනවා මේ යනවා කියලා දැන් ඇඩ්වර්ටයිස්මන්ට් දුන්න ඕස්ට්‍රේලියාව පැත්තේ එන්න එපා කියලා දෙයනේ අයි යන්නේ මේ මම කියන්නේ මම නම් අපි නිකන් විනෝදෙට ගිහිල්ලා නැවෙන්න පුළුවන් දවසකට දෙයකට නමුත් අපි මේ නතර වෙන්න යන්නේ මම කියන්නේ ගියපු කට්ටියට එන්න දැන් කැමති නම් අපි ගව රස්සාවල් තියෙන්න ඕනේ අපි දෙන්නම් රස්සාවල් ටික අපි කිරි ටික මේ හදනවා නම් කිරි අන්තරාගාර හදනවා නම් තින් මාළු හදනවා නම් දැන් මම මේ තින් මාළු කර්මාන්තය අපි පටන් ගන්න යනවා මොකද ලංකාව පුරාම
වැවුතියනවා මාස 4කදී මාළු 1 කිලෝ එකක් වෙනවා ඔක අල්ලා කෑන් කරන්න පුළුවන් මම හිතර මම ගියසරෙත් පෙන්වවද කොහෙද මම කැමති පෙන්වන්න මේ අපි උඩ වලවේ මේ සුමාන කීපකට ඉස්සෙල්ලා උඩ වලවේ පීන පීන හිටපු මාළු ඔය වැව් මාළු ටින් කිරීමේ පළවෙනි අවස්ථාව වැව් මාළු දැන් රුපියල් 400යි ආ අද රුපියල් 400යි වැව් මාළු මේ වැව් මාළු ටින් කිරීමේ පළවෙනි අවස්ථාවද ඔය හා වැව් මාළු ටින් කරලා එන පළවෙනි අවස්ථාව ඔව් අපි මේ දැන් අපි මේ කරගෙන යන දේශීය කරගෙන යන පළවෙනි අවස්ථාව ඔව් ටින් මාළු කර්මාන්තිකව දැඩි අරගලයක් අහුගේ කාලේ මුළුල්ලේම අපිට දකින්න ලැබුණා රටවටේම මූද නෑ රටවටේ තියෙන මූද මම මූද වැඩ කරන්නේ නෑ මූද ගැන කතා කරනවා මාළු ගැන කතා කරනවා මම මේක කියන්නම් डीसल डबकी डीसल बोट के मुहूद्र की माल वाला मुहूद माल उगड़ा टाउमे गणा रुपये हाथ सी वेडी दंग एक दस पाँच सीए तो ऐ डीसल भी दंग कर लगी मुहूद्र की माल रहते आप पाड़े वैवे हिमने पित्तम हिम दम मे मिस मालुआ ना तल दम मेम करता मालुआ ये कॉस्ट ऑफ प्रोडक्शन की बिंदु है और मेम करने का इधर है फूड साइंस ग्रेजुएट्स इंजीनियर्स उड़वा उदाहरण उड़वा पौक इतना मालू बोकर मालू बोकर फूड साइंस ग्रेजुएट्स उपाधि उपाधिदारी विद्या उपाधिदारी फिश ब्रीडिंग कर्ब कटी इतकोट मेकोल पूरा मालू बोकर इलाक टेक्नीशियन गील इतने गील दाणवा आप क्या उड़वाटे बटे दाह किन्नो कि हेमोगेम एक्कीन आप दिन कार्ड का मालू किलो विसीपाई आट अल्ला पुलवा एक्कीन दवस कट विसीपा बड़ी दाहे विसीपन दाहे एक विसीपाई दवस कट दे विसीपाई कथा और टोन विसीपाई गलू पास टोन विसीपाई एक सी पना बड़ी हम रूपये हत बंद हाकितर मस का पोए दवस एर अणी दवस आदाय तीर එතකොට 75 1000ක් එනකොට කොච්චර 75 මිලියන් උඩවලේ වටේ විතරක් ආදායම මේ මම කියන්නේ කරන්න පුළුවන් කරන දේ ඕක අපේ හැම වෙවෙම කරන්න ඕනේ කරුවාම ටොන් 77000ක් අපි පිටරටින් ගේනවාලු ඔය 77000ම නතර කරලා කන්න දෙකකදී මේ ලුණු ගෙඩිය නුන වගේ තමයි වෙන්නේ මාළු පැට උටික දැම්මා 22 අල්ලගත්තා ඊළඟට කෑන් කෙරුවා ඊළඟට දැම්මා එතකොට අතිරික්තය තමයි අපි පිටරට යවන්න ඕනේ ඒකෙන් තමයි අපි ඩොලර් හම්බ කරන්න ඕනේ තේ පිටරට යවලා ගන්නවා වගේම පොල් පිටරට යවලා ගන්නවා වගේම රබර් පිටරට යවලා ගන්නවා වගේම මාළුත් පිටරට යන දවසක් අපි එන්න ඕනේ කිරිපිටි මම වගකීමෙන් කියනවා බටර් දැන් අපි පිටරට යවන්න අද හෝ හෙට හෝ අනිද්ද කරන්නම ඕනේ අතිරික්තයක් බටර් අපි ගාව තියෙනවා දැන් තියෙන ටොන් 50ක් 60ක් තියෙන පිටි මට ඕනෑම වෙලාවක පිටරට යවන්න පුළුවන්. අපි චීනේ වගේ රටවල් ගන්නවා. ඉතින් ඒකට අපි දැන් මාකට් එක හොයා ගන්න ඕනේ. අපි කිරි නිෂ්පාදනය කරලා පිටරට යවන්න පුළුවන් කිරි පිටි ටික බටරට ගෙමින් ජපානට යවන්න පුළුවන්. ඇයි අපි ඒගොල්ලන්ගේ ගන්නවනේ කාරුයි මෝටර් බයිසිකල් නොගන්න දෙයක් නැහැනේ. අපි ඒගොල්ලන්ගේ සාධාරණ ගනුදෙනුවක් කරන්නේ නැහැනේ. ඒක නිසා අපි රජයෙන් කියන්න ඕන හරි අපි ඔයගොල්ලන් මෙච්චර විදේශයෙන් මේ ගෙදම් කරන ඔයගොල්ලන් ගන්න ඔයගොල්ලන් අපෙන් අඩු ගන්න බටර් ටික ගන්න නැත්තම් චීනට කියන රයිට් අපි ඔක්කොම ගන්න ඔයගොල්ලන් අපෙන් මේ ටික ගන්න. එතකොට මේක ගනුදෙනුවක් වෙනවා. ලොකු හරි පොඩි හරි ගනුදෙනුවක් වෙනවා. එතකොට අපිට අවශ්‍ය විදේශ විනිමය මෙතනින් හම්බ වෙනවා. තෙල් ගන්න ඕන සල්ලි ටික හම්බ වෙනවා. මේ මේක තමයි මේ සරල න්‍යාය අපිට තියෙන්නේ. අපිට එතකොට අපේ කාන්තාවට රිබිට් රටින් එන කට්ටිය රස්සාවල් ඕනේ. එලෝලු විකුණ ගන්න දෙයක් නෑ අරාබිකරේ හිටපු මිනිස්සු දන්නවා අරාබිකරේ කොච්චර ගණන්ද කියලා එලෝලු ගන්න ගියොත් හැමදාම උදේට හෙලිකොප්ටර් මේ ලංග හෙලිකොප්ටර් වලින් කටුනායකට ගෙනල්ලා එතනින් ප්ලේන්ස් වලට දැම්මොත් හැමදාම උදේට එලෝලු ටික ඒකේ වටිනාකම එහෙන් ගන්නව නම් අපි තරුණ තරුණීන් විකුණන්නේ නැතුව අපිට එලෝලු ටික විකුණලා අර්ධපල ටික විකුණලා මේ සල්ලි හදාගන්න පුළුවන් රටට තින් මාළු ටික වන්දන යන්න පුළුවන් එහෙට ඒක නිසා අපිට විදේශවලින් හොයාගන්න අපේ තරුණ තරුණියන් පිටරට යවන්න ඕන වෙන්නේ නැහැ. අපිට ඒගොල්ලන් මෙහෙ රස්සාවල් දෙන්න පුළුවන්. දැන් නිකන් කියන්නේ අපිට රුපියල් 50ට වී වෙනකොට දැන් ලුණු ගෙඩිය රුපියල් 70 වෙනන් දැන්
ලුණු කිලෝ කර 70යි. එතකොට ලුණු ගෙඩියක් ගන්න පුළුවන් රුපියල් 50ට හාල් හම්බුනේ වී විකුණුම් මිනිහට සල්ලි දෙනවා ඇති. එතකොට අපේ ආර්ථිකයේ මේ දවස්වල කියන්නේ cost of living අඩුවෙගෙන යනවා කියලා. ඒ අඩුවෙගෙන යන්නේ අපේ වේදම අපි කන්නේ මම කෑවේ cost එකේ ලුණු ටික ගොයි මොන හරි අපේ දේවල් මේ රටේදී. අපි ණයට ගෙනලා කෑවේ නැේද? महाविशाल मुदलाक मेवा मिलियन विशी हाया लंकावे तीनों अते बनगाने मिलियन विशाई हम विनियम फोन तीन एक हाया तीन वर्ती मेमा वादी ने वेलावट मे दीवन एक राट वाल जपाने आईडी कार्ड एक फोन ने कई फोन ने कड़े बन उड़ने और उद्देगा पाविच कर और उद्देगा देख लो कड़ फोन ने कर देना एक टेलीकम्युनिकेशन कमीशन ने कटर गए ना मैं मम मैं का आदरणीय भी हम दाम में किए ना मुझे तो विशाल विदेश में ने मैं कभी डे समाहर अपेल हमारी पावेच करने फोन तीना लाख सा हाथराई पाई पिटरटने में साल लिया ने दे ये ने एक फोन ने कर मुनाद में कॉल करने फोन ने कर फैसिलिटी बड़ी बने का ना इतिंग एक गेवन अपे वगे आरती के टे एक असाधारण है नहीं मैं फैसिलिटी से पावित करने के मैंने कहता मेहम इधे कंपनी हतर कहते विशाल व्यापार रहती कंपनी पहा टेलीफोन पाती है बोलो हाँ भाई अर मिनिया के नाम एक बोलवा टेलीफोन 1 2 3 हाँ भाई एक ये ना के नाम ऐसे हो रहा करते අහුවෙන වගේ නෙමෙයි. ඉතින් ඒ දිනු රටවල එහෙම කරනවා නම් ඇයි අපි මේ අසංවර විදිහට මේ කරන්නේ? දැන් උනත් අපි රජයට ඉල්ලා හිටිනවා මේ ෆෝන් එක අයිඩෙන්ටිෆයි කරන්න. එතකොට මේ ගෑන් ළමෙක් දැන් කියන හිතන්න ගෑන් ළමෙක්ගේ පින්තූරයක් අරගෙන බෙල්ල මාරු කරුවොත් එහෙම මොකද්ද වෙන්නේ? ඒ ළමයා කවදාකවත් කියනවද නැහැ කියලා. මම නෙවෙයි කියලා කියන්න හයියක් තියනවාද? මොකද කිසි කෙනෙක් විශ්වාස කරන්නේ නැහැ. ඒක නිසා මම මේ කියන්නේ ඒගොල්ලන්ගෙනුත් වෙනුවෙන් තමයි අපි මේ කතා කරන්නේ මේක අයිඩෙන්ටිෆයි කරන්න. එතකොට ඔය හිරගෙදර දැන් අපි හගෙන හිටිය රජිනුත් කියන හිරගෙදරට ෆෝන් දිනවා කියලා. හිරගෙදර ෆෝන් තියන්න බෑනේ මේ මේ ඇයිඩෙන්ටිෆයි කරුවා නම්. ටෙලිෆෝනික කොමිෂන් එකෙන් දෙන්නේ තනින් නම් ඒ මොනවත් වැඩ කරන්නේ නැත්නම් ඒ ෆෝන් නම් වැඩ කරන්නේ හිරගෙදරට ෆෝන් දෙන්න විදියක් නැහැ. ඒක තමයි මම කියන්නේ රජයට උනත් කරන්න තියෙන එකම දේ හිරගෙදරට යන්න බෑ ෆෝන් එක මේ ගියෙක් කෙනාගේ බෙල්ල තමයි යන්නේ. ඉතින් එතකොට ඇයිඩෙන්ටිෆයි කරන්න පුළුවන්. මම කියන්නේ මේ සරල දේවල්. මේව කරන්න ඕනේ වැරදි වැඩ කරන මිනිස්සු නේ මේවා පාවිච්චි කරන්න ඕනේ. ඔබතුමා බොහොම ප්‍රායෝගිකව ඒ වගේම මේ දේවල් සියල්ල විමර්ශනය කරමින් හොයලා බලමින් ඉතා පැහැදිලිව කියනවා මම මුලින් කිව්වා වගේම ප්‍රගීත් මේතුමා ප්‍රායෝගිකත්වයක් එක්ක ජීවත් වෙන කෙනෙක් නිකම්ම යෝජනා කරනවා චෝදනා කරනවා නෙමෙයි කරන්න පුළුවන් දේවල් කියන කරලා පෙන්නලා පෙන්නලා හරකගෙන් කිරි හදලා බටර් හදලා අයිස්ක්‍රීම් හදලා යෝගට් හදලා ඔක්කොම කරලා අත් දෙකෙන් දකලා මේ ඉන්නේ මූදයට ගිහිල්ලා කැනකෝ වික්ටෝරියා ඩෑම් එකේ ඩයිව් එකක් කරන්න උනා ඒ වෙලාවේ ලෝකේ ඉන්න සුද්ධ ඔක්කොම බෑ කියලා කියපු වෙලාවක මම තමයි ගිහිල්ලා ගෙරුවේ මොතුමගේ වයස කීයද ඒ කාලේ හා වයස කීයද ඒ කාලේ ඒ කාලේ 26ක් 25ක් 26ක් වෙන්න ඇති ඔව් තරංග මේ ඔබ මොන හරි වැදගත් කාරණාවක් අහන්න කැමතිද මට පොඩි අවස්ථාවක් දෙන්න ඒකත් එක්ක දැන් මේ ඔක්කොම කරලා පෙන්නලා කියපු නිසා අපි කලින් අර වෙළඳපළ ගැන කතා කරන ඔබ අහපු ප්‍රශ්නෙත් එක්ක මේ ගන්න ගියාට පස්සේ නිෂ්පාදන නැති ප්‍රශ්නෙත් එක්ක ඔබ යම් සුපිරි වෙළඳසල් ජාලය ගැන කතා කරා එහෙම ඇයි මෞබිම ලංකා පදනම විදිහට ඔබට මේ රිජුම් ඇදහත් වීමක් කරලා අවුට්ලට්ස් පටන් අරගෙන මාකට් එක මේ ඇයි වෙළඳපළ දැන් ඔබතුමා ඇහුවොත් පොළොක් පිටියේ මගේ කාර්යාලයෙන් පල්ලෙහා තට්ටුව අපි දැන් අපේ බඩු විකුණන්න දාලා තියෙනවා. එතකොට මෞබිව සමහර බඩු ටිකුත් අපි දායි එතනින්. ඒ වගේම අරංගල මගේ මීඩමක් තියෙනවා. ඩුගේ කොට මගේ මීඩමක් තියෙනවා. මගේ අවුට්ලට් එකක් තියෙනවා. ඒ බඩු තියෙනවා. එතකොට කිසි ගැටලුවක් නැහැ.
මොකද අරගොල්ලන් කියන්නේ දවස් 45කින් සල්ලි දෙන්නම් මිලත් අඩු කරලා දෙන්නම් ඉතින් මේගොල්ලන්ගේ පස්සේ ඇවිදින්න බෑ මේක ගන්න අපි හොඳ බඩු හදලා ඉවරලා දීලා මුදලාලි කෙනෙක් පස්සේ යනවනේ මේක එකතු කරන්න ඉතින් ඒක බෑ එක ආයතනයක් නම් කියලා දෙනවා රයිට් දවස් 7න් සල්ලි දෙන්නම් ඒ කොන්දේසිය පිටරම් මම බඩු දෙන්න නැත්නම් දෙන්නේ නැහැ කියලා ආය මේ සුපර් මාකට්වල නැත්තේ ඒක නිසයි නැත්තේ ඒගොල්ලන්ගේ ඉල්ලන විදියට අපිට දීලා කරන්න බෑ මොකද කිරි ගොවිය හැමදාම දවස් 7 14කට පස්සේ සල්ලි ඉල්ලනවා එයාට සල්ලි දුන්නේ නැත්නම් කිරි හම්බෙන්නේ නැහැ ඒක නිසා අපි යාට තල්ලි දෙන්න ඕනේ. ඉතින් ඒ මිනිහ ජීවත් වෙන්නේ ඒකෙන්නේ. ඉතින් ඒක නිසා මේක මේක එක එක්කෙනාට සල්ලි හම්බ කරගන්න ඒගොල්ලන්ගේ බැංකු දුවන්න දෙන්න බෑ මේක. ඉතින් ඒක නිසා අපි ඒකට වෙනම කරගෙන යනවා. නමුත් දැන් අපි ලංකාව පුරාම කඩවල වලට දැන් දාගෙන යනවා. දැන් මොකද මිලක් හම්බුනේ ඊයේ පෙරේදා. දැන් පුළුවන් හැමතැනම දාන්න ඉස්සර හැමතැනම දැම්මොත් පාඩු දාන්න දාන්න තරමට පාඩුයි. ඉතින් දැන් මේක කරන්න පුළුවන් කියලා ඔප්පු කරලා කරලා දැන් පුළුවන් කියලා දැන් පිටරටින් හැන්දක්වත් කිරි පිටි ගේන්න එපා කියලා මං රජයට කියනවා බගාපැත්තලා කියනවා කියන්න නම් එපා මේ තියෙනවා මගේ ගෙදර ඇවිල්ලා බලන්න ස්ටෝර් එකේ ඕන තරම් තියෙනවා ඉතින් ඒක නිසා සත පහක් විදේශ විනිමයෙන් කරන්න එපා ඒක බේරගන්න අපි ඉන්නවා මොකද මං කියන්නේ මේ අපිට දැන් ඕන තරම් හදා ගන්න පුළුවන් ඕන තරම් තියෙනවා වැස්ස කිරි ටික දෙනවා අපි කිරි ටික පිටි කරලා මේටි කර ගන්න පුළුවන් අපි తాවකාලික පිටි කර්මාන්තේ ඉන්න ඕනේ හේතුව ඕගලන්ට ඉස්සෙල්ලා අපේ කාලේ අපිට පුරුදු කෙරුවේ ඔය මිනිස් කෙඩියයි කිරි කිරි දීලා කිරි විතුවයි ඒ පිටි කිරි දීලා අපිට පුරුදු කරේ අපි පොඩි කාලේ ඕගලන්ගේ වයසෙන් අපි දෙගුණයක් වයසනේ මම කියන්නේ අපිට තමයි මිනිස් කෙඩිය මේකයි දීලා පුරුදු කෙරුවේ මම ඕගලන්ට හොඳ කතාවක් කියන්න සීනි මිනිස් කොහොමද හැදුනේ කියලා දැන් අපි පාන් බත් කාලා පුරුදු මිනිස්සු පාම් පිටි වලට පුරුදුම නැහැ අම්මා පොඩි කාලේ අපි තාත්තගෙන් ගුටි කන්න ඕන පාන් කෑවොත් ළඟ පහත දුප්පත්ම මිනිහෙක් විතරයි පාන් කන්න සම්බන්ධ මිනිහෙක් අපි අපි පාන් යනකොට සුවඳ ගන්න නිසා අපි හොරාට අරගෙන උණු උණුවෙන් අද අරන් කනවා ගෙදර එන්න ඉස්සෙල්ලා ගෙදර ආපුවම තේත් බණු ගන්නවා කටක ගඳ ගන්නවා සුවඳයි මේ මේකට ඉතින් ඔහොම පාන් කෑවනක අපිට ආදේශ කරනකොට කිරි අපිට කටේ උන් තරම් කිරි තිබුණා මේගොල්ලන් කිරි ගෙනහලා දාලා කිව්වා මෙන්න කිරි මේක උඹලා බොන්න ඕන උඹලා දුප්පත් උඹලා ගාව සල්ලි නැහැ කියලා කිරි ටික දුන්නා අම්මලාගෙන් ළමයින්ගෙන් ඒගොල්ලන් ටෙස්ට් කරලා ලේවල්ලාගෙන උඹ දුර්වලයි කියලා දෙයනේ දසවහ යෝධය හිටපු රටක අපිට දුර්වලයි කියලා කිව්වාම දැන් බලන්න ඊයේ පෙරේදා මේ අර ડોක්ටර් පබා ගේනවා මේ දේවී කේ මිනිසුන්ට ලෙඩ කියලා කියනවා උන් ඇගේ ඇතුළ විතරයි ලෙඩේ තියෙන්නේ එහෙම නිසාවකත් නැහැ කියලා ශක්තිමත් කොල්ලෝ ඉතින් අපිට එහෙම නිසා හැදෙන්නේ නැද්ද මම නම් කියන්නේ අපි 3 5 කනෝ 3 වේලටම ඉතින් ඒක නිසා අපිට ඔය කියන ලෙඩ හැදෙන්නේ නැහැ මොකද ඒකෙන් අපිව ආරක්ෂා වෙලා තියෙනවා ප්‍රතික්‍රියා 3 වේලට අපි අර මේ කිරිපිටි වලට දාන වගේ දාන්නේ නැහැ දැම්මොත් මේ ඉන්ජෙක්ෂන් එක ගෙවුවත් අහන්නේ නැහැ ඉතින් අපිට එහෙම නෙවෙයි කැම් වේලට උදේට 3 5 දාලා හදනවා දවල්ට 3 5 දාලා රෑට 3 5 දාලා ඒ දා වේලට බඩනරක් වෙන්නේ නැති වෙන ඖෂධ අපිට දෙනවා ගොරක කැල්ලේකේ තියෙනවා කාටි තියෙනවා ඒක නිසා මේක අපිට හරි සරල කතාවක් අපි අපේ ජීවිත කාලේ උගලන් කාලේ උගලන් දැක්කේ නැහැ අපි දැකලා තියෙනවා සම්පෝෂිත ආර්ථිකයක් එක්ක ජීවත් වෙච්ච මිනිස්සු අපි වැඩි හිටියන හැටි ඒක තමයි අපි උගලන්ට මේ කියන්න ඕනේ මාධ්‍යයට මේක අපිට උගලන් දැක්මු නැති අලුත් පාර අපේ ළමයින් වුණත් අපේ පොඩි ළමයි වුණත් වෙනස් කරලා මම අපේ ළමයි ගැන කිව්වොත් මගේ ළමයි කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයට ගිහලා උපාධිය අරන් අපු ළමෙක් ඉන්නවා තව එක්කෙනෙක් ඉන්නවා ලන්ඩන් යුනිවර්සිටි එකේ හැබැයි දෙන්නම දෙන්නම යන ඕනරාගලට කිරියා ගන්න. අපි ඉංගලන්තෙට විකුණන්නේ නැහැ ඒගොල්ලන්. ඇයි අපි මිනිස්සු පුරුදු කරලා සල්ලි දීලා උගන්නලා වෙන කොහේ හරි වැඩ වැඩ දාන්නේ. 142ක් බදු ගෙවන්න ඕනේ. ඒ රටවල වලට. එමන් නාකුණාම මෙහෙට එන්න ඕනේ මැරෙන්න. ගේකුත් නැ මොනවත් නැ හැමදාම ෂර්ට් මාරු කරව ඇඳුම් මාරු කරව කෑම් මාරු කරව හොඳට කෑව කියන්න පුළුවන් එච්චරයි. වෙන මොකුත් නැ. ඉතින් අපි ඒක නිසා අපේ ළමයි මෙහෙගෙන හැන්නලා අපි මේ කරන අපි තරි අකමැති දුර හැතම දෙසි ගන්න දුර ළමයි යනකොට හදිසි ඇක්සිඩන්ට් එකක් වුණොත් කියන බය තියෙනවා අපි ඩ්‍රයිවර්ට කතා කරගෙන අහන දැන් කොහෙදින්ද මොකද කොහමද කියලා පරාණ බයෙන් තමයි කරන්නේ හැබැයි අපි මේක අපේ රටට කරන්න ඕන අපි ඒක කැපවීම කරලා කියන්නේ ඉතින් ඒක නිසා මේ අපි කටින් කියනවා කරන්නේ නැහැ නෙමෙයි අපේ දරුවොත් අපි අපේට දින තමයි කරන්නේ
මේක කාටත් නෑ බෑ කියන්න බෑ ඒක නිසා මේ කර්මාන්ත අපිට කරන්න ඉඩ දෙන්න ඕනේ අපි තින් මාළු හදා ගන්න අපිට කාගේවත් සල්ලිත් ඕනත් නෑ මේකට කරන්න දෙන්න කරන්න දුන්නා නම් අපි ස්වයං පෝෂිත කරලා විදේශ විනිමය රටට හොයලා දෙන්නම් කිරි අපි එක්ස්පෝර්ට් කරනවමයි බටර් එක්ස්පෝර්ට් කරනවමයි මේ දෙක තේ රබර් වගේම විදේශ විනිමය වුණ කර්මාන්තයක් කරගන්නවමයි ඒක කරගන්න ඕන අපි එතන ඉන්නේ දැන් අපි මම කියන්නේ ලංකාවේ තියෙන ලෝකේ තියෙන හොඳම විශ්වවිද්‍යාලගෙන කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලෙන් උපාධියක් අරගෙන ඉංජිනේරු උපාධියක් අරගෙන ඇවිල්ලා මොන්රාගන්න ඊළමයට ගිහලා පුළුවන් නම් කිරියා දාන්න අපිට ඒ වවකම අලු හදන්න බැරි එහෙම ඉංජිනේරුන්ට මේ මේගොල්ලන්ට රසවල ඕන තරම් තියෙනවා අපි මේ කර්මාන්ත මේ කරනකොට මේ කර්මාන්ත කරනකොට ඒවට රසවල දැන් මම ඉංජිනේරු බරගානක් වැඩ කරනවා මොන්රාගල ෆැක්ටරි තුනක් තියෙනවා මට අපි ඒ වගේම තව තික ලංකාවේ කීප දෙනෙක් හදනවා ඒ හදනකොට මේගොල්ලන්ට රස්සාවල් මෙහෙ තියෙනවා හැමතැනම වැව් වල වටේ අපි බොයිලර්ස් දාලා ඉංජිනේරෝ ගෙනල්ලා මේ කිරිපිටි මේ මේ මාටින් මාළු හදන මේ මාදලා අපේ ඉස්සෙල්ලම දෛනික අවශ්‍යතාවයේ 7000 හදාගෙන වැඩි හරි පිටරට යවන මේ ඔක්කොටම රස්සාවල් අවශ්‍යයි ඒ රස්සාවල් අපි දෙන්න අපි මේගොල්ලන් මේ ළමයින් අප පාවිච්චි කරනවා ඒගොල්ලන්ට එහෙ යන්න ඕනේ නැහැ ඒගොල්ලන්ට මෙහෙ සල්ලි හම්බ වෙනවා එතකොට අර කියන්නේ බී වලට රුපියල් 50ක් හම්බ වෙන ලුණු වලට රුපියල් 70ක් හම්බ වෙනවනම් ඩොලරයක රුපියල් 4 වුණොත් එහෙම කොච්චර මේ පර් කැපිටා ඉන්කම් මේ කොච්චර වැඩිද එහෙනම් දැන් කියන්නේ අපි වී කිලෝ එකකට රුපියල් 50ක් හම්බ වෙනවනම් ඩොලරයක රුපියල් 4 නම් මොකද කියන්නේ කොච්චර තල්ටිද ඒ මහ පෝසත් මිනිහෙක් නේද උඩ අපි පිටරින් ගේන එකට රුපියල් 4 නම් ගෙවන්නේ කී වී කිලෝ එකකට හම්බ වෙන රුපියල් 50 මම කියන්නේ මේ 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 අද තියෙන තත්ත්වේ ආදායම දැන් කියන්නේ වී මම මං අකර 20ක් විතර වී වගා කරනවා මෙතන අරලිගම මේ වෙකේ මේ අපේ පොඩි හමුදුරුවන්ගේ මේ එකට දාන්නේ තමයි වැඩිපුරම ආහාර දෙන්නේ අපි නිකන් නමුත් මම කියන්නේ අපිට කරන්න මොකක් අකර 20ක් කන්නේ ඉතින් මම කියන්නේ ඒ උනට අපි ඒක අරගෙන හදලා අපිට දැන් රුපියල් 50ක් ඉස්සර රුපියල් 28යි 30යි හම්බෙන්නේ කිලෝ එකට දැන් රුපියල් 50ක් හම්බෙන්නේ මොකද වැඩ පිළිවෙල කිරුෂණා කරනවා ඒක අර පල්ලෙහාම මට්ටමට ගොවිය දක්වා ගලා යෑමේ ප්‍රශ්න ටික තියෙන නිසා මම කියන්නේ ගොවියටනේ ඔව් ඒක තමයි ඒ ඒ ඒ තුලක් තියෙනවනේ දැන් එළවලු වල ඔබ කියපු දේ ටික අතරමැදි වෙලෙන්දු අතරට වැඩි ප්‍රමාණයක් යම ඒවටත් විසඳුම් හොයන්න වෙන්නේ නේද අතරමැදි යනනේ ගොවියට හම්බෙන රුපියල් 50 ඒතකොට එළවලු කිලෝ එකටත් අපි දෙන්න ඕනේ දැන් එහෙ හම්බෙනවනම් දැන් ලුණු වලට 70 වෙනකොට රුපියල් 50ට කියන්නේ ගොවියකින් ගත්තේ ඒ රුපියල් 50යි මනුස්සරෙන් දෙන හම්බෙනවනේ ඒක ඒක ඊළඟ මාසෙුනේ ආයෙත් වගා කරලා ගන්නවනේ එයාට මේ මේ දිගද මේ මේ නිෂ්පාදනයේ ඉන්නෝනේ එයා එතකොට මම කියන්නේ අපි හැමදාම කිරි දෝනකොට කිරි හරක්ගෙන් කිරි ටික හදනවා හරක් ගන්න වැඩි වෙනවා අපි එක්ස්පෝර්ට් කරනවා නම් ඒකෙන් තව විදේශ විනිමය තව දිගට අපි මේ කියන්නේ මෙතනින් අතර කරන්න ඕන කියන කතාව අපි දිගටම මේ කරන් යනවා එතකොට ලංකාවේ ඉන්නේ කිරි ගොවීන්ට නිදාන නිෂ්පාදනය එතකොට කර්මාන්ත ට්‍රාන්ස්පෝර්ට් අකවුන්ටන්ට්ස්ලා මේ ඔක්කොටම රස්සාවල් හම්බ වෙනවා මේකේ එතකොට අපිට ලොකු අපිට පිටරට යවන්න ඕනේ නැහැ මිනිස්සු එතකොට අපි මහා පෝසත් රටක් වෙයි මේක මම කියන්නේ මහා ඈතක කතාවක් නෙවෙයි මං කියන්නේ ඒත් අවුරුදු 5ක් මේ විදිහට ගියොත් අපිට කරගන්න හැකි වෙන සම්බන්ධය තරග ඔව් මේ පොළවේ පැල කළ හැකි අදහස් සමුදායක් තමයි අපේ ඔළුවල පැල කරගත යුතු අදහස් සමුදායක් මේ කිටි කාලයක් ඇතුළත එතුමා විසින් අපට දුන්නා කියලා අප විශ්වාස කරනවා මේ කතාබහ දික් වෙන්න තව බොහෝ දේ එළියට එනවා හැබැයි අපිට තියෙන වෙලාවත් එක්ක තාවකාලික විරාමයක් ගන්න වෙනවා නමුත් මෙතුමා වැනි වික්‍රමනායක මෙතුමන් වැනි අයත් එක්ක අපි විටින් විට දිගින් දිගට කතා කළ යුතුයි කියලා මම විශ්වාස කරනවා තරඟ ඒ සඳහා වේදිකාවක් නිරන්තරව නිර්මාණය කරන්න සියත අපි සූදානම් මේ සතියන්තවලදී හමු වෙමින් මේ සඳහා මඟ පෙන්වීමක් කරන්න
එතුමා ප්‍රායෝගිකත්වය තුල ජීවත් වෙමින් පොළවේ පය ගහලා කරන්න පුළුවන් දේවල් ඒවා කරලා පෙන්නලා අපිට කියන්නේ මෙන්න කරන්න මේකයි කරන්න ඕන කියတဲ့ බොහොම පිං ඔබතුමාට මේ වගේ දේවල් අපිට පැහැදිලිව ප්‍රකාශ කරලා මේ රට දියුණු කරන්නට ඉදිරියට යන්නට ඉඩ කඩක් ලබා දෙනවා විශ්වාසය ඇති කිරීම ඔබ තරුණ පරම්පරාවකදී විශ්වාසය ඇති කිරීම ඔව් ඒක තමයි ඇත්තම අවශ්‍යතාවය ඒ විශ්වාසවන්තභාවය අපි තුල රෝපණය කරනට ඔබතුමාට බොහොම පිං යලිත් වතාවක් අද දවසේ අපි ගෞරවනීය ආරාධනාව පිළිගෙන සහභාගී වුණ පළවත්ත කිරි සමාගම සහ මොවිම ලංකා පදනමේ ගරු සභාපතිතුමා අරිශිලි කුරුණාගමතුමනි දීර්ඝාෂය වේවා ඔබතුමාට ආයුබෝවන් දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න